දැම්ම ඉඳලා මේ හයික් එකේ යන්නේ යන්න එකේම දාලා. Hello everyone! Welcome back to my YouTube channel! මේ vlog එකෙන් ඔයාලත් එක්ක share කරගන්න හදන්නේ අපේ Norway road trip එකේ දෙවනි දවස ගැන. මේ vlog series එකේ පළවෙනි vlog එකෙන් මම ඕගොල්ලන්ට අරගෙන ආවා අපි කොහොමද Norway වලට ආවේ, අපේ road trip එකේ පළවෙනි දවසේ අපි මොනවද කරේ, කොහෙද ගියේ, අපේ route එක මොකක්ද, ඒත් එක්කම පළවෙනි දවසේ අපි Norway වල කොහෙද නතර වුණේ කියලා. ඉතින් අපි නතර වුණේ Norway වල Sauda කියන town එකේ. ඒ නිසා අපි Sauda වලින් තමයි අපේ දෙවනි දවසේ journey එක මේ විදිහට පටන් ගත්තේ. මේ දවසේ අපි Sauda ඉඳලා Norway වල Stryn කියන village area එකට තමයි යන්නේ. ඉතින් Stryn කියලා කියන්නේ Norway වල western part එකේ තියෙන කඳු වලින් වටවුණු දියඇලි තියෙන හරිම ලස්සන rural area එකක්. ඔයාලා මේ දකින්නේ අපේ දෙවනි දවසේ route එක. Sauda වලින් පටන් අරගෙන අපේ destination එක Stryn වලට යන්න අපි main routes 4ක් විතර follow කරනවා. මේ route එක හරිම ලස්සනයි. ඒ නිසා අපි කීප තැනකම නතර කර කර තමයි යන්නේ. ඉතින් අපේ පළවෙනිම main stop එක වෙන්නේ Norway වල famous city එකක්. ඉතින් ඒ තමයි Oda. Oda වලදී අපි පුංචි hike එකකුත් කරනවා. ඒ hike එක ගැන විස්තර මේ vlog එකේ ඉස්සරහට ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. ඊළඟට අපේ දිගම drive එක තියෙන්නේ Oda ඉඳලා Stryn වලට. Stryn කියලා කියන්නේ අපේ destination එක. ඉතින් මම කලින් කිව්වනේ මේ destination එක village area එකක් කියලා. මේ village area එකේ තියෙනවා Norway වල famous waterfall එකක්. ඒ waterfall එකේ නම තමයි Tvinnefossen. ඇත්තටම කිව්වොත් මේ waterfall එක තමයි අපේ final stop එක වෙන්නේ. අපි ඉස්සෙල්ලම යනවා මේ route එකේ තියෙන ලස්සන පුංචි දිය ඇල්ලක් බලන්න. මේ එන ගමනේදී ඔයාලා දකින්න ඇති අපේ වම් පැත්තෙන් ලස්සන පුංචි දොළ පාරක් ගලාගෙන ගියා. ඉතින් ඇත්තටම කිව්වොත් ඒක ගඟක්. ස්ටොරෙල්වා කියලා තමයි ඒ ගඟට කියන්නේ. ඉතින් මේ ගඟ මේ විදිහට ඉස්සරහට යනකොට ඒ ගඟෙන් එන වතුර පාර පුංචි ඩවුන් හිල් එකක් තියෙනවා. එතනින් පහළට වැටෙනවා. ඉතින් ඒ දිය ඇල්ල බලන්න තමයි අපි මේ යන්නේ. මේ දියඇල්ලට කියන්නේ Tvinnefossen කියලා. දියඇල්ල බලලා අපි ආයෙත් අපේ ගමන කන්ටිනියු කරා. අපි මේ යන route එක special route එකක්. Norway වල තියෙන scenic routes අතරින් famousම route එකක් තමයි මේ අපි යන route එක. මගේ කලින් vlog එකේදී අපි Sauda වලට එන්නෙත් මේ route එකේමයි. ඉතින් දෙවනි දවසේ Sauda වලින් යන්නෙත් ඒ route එකේම තමයි. මේ route එක famous වෙන්න හේතුව තමයි මේකේ තියෙනවා හරි ලස්සනට expand වුණු mountain range එකක්. ඒ mountain range එකට කියනවා Rudal Mountain Range කියලා. මේ vlog එකේ ඉස්සරහට යනකොට ඔයාලට මේ mountain range එක බලන්න පුළුවන්. පාරේ මොටර් එකකින් එන්න ඕනේ. මේ route එකේ තියෙන තවත් විශේෂ දෙයක් තමයි winter කාලෙට මේක access කරන්න බෑ. ඒකට හේතුව ගොඩාක් තදට ස්නෝ කරන එක. ඉතින් අපි මේ road trip එක ගියේ summer එකේ peak time එකේ වුණාට අපිටත් notice වුණා මේ කඳුවල පහළ කෙළවරේ තවමත් ice මිදලා තියෙනවා.
අපි මේ යන රූට් එකේ මේ කොටසට කියන්නේ හෙලන්ස් බියෝක් වයන් කියලා. ඒකට හේතුව තමයි මේ රූට් එක කෙලවර වෙන්නේ. එහෙම නැත්නම් මේ රූට් එකේ අවසානය වෙන්නේ හෙලන්ස් බියෝක් කියන ලස්සන පුංචි ගම. ඒ නිසා තමයි මේ රූට් එකේ මේ කොටසට අර නම ලැබිලා තියෙන්නේ. සෞදවලින් එනකොට පොඩි වැහිබර කාලගුණයක් තිබුණා. ටිකක් අඳුරු ස්වභාවයක්. ඉතින් අපි පොඩ්ඩක් විතර බය වුණා වැස්සොතින් අපේ ප්ලෑන්ස් ඔක්කොම අවුල් වෙයිද කියලා. ඒත් ඉතින් මෙන්න මේ රූට් එකේ එන ටිකට විතරයි පොඩි වැස්සක් වැස්සේ. දැන් අපි මේ ඉන්නේ අපි අර ආපු රූට් එකේ අවසානයේ අපිට හම්බෙන විලේජ් එකේ. මේ තමයි හෙලන්ස් බියෝක් කියන විලේජ් එක. නෝවේ වල ගමක තියෙන විශේෂත්වය තමයි ඕගොල්ලෝ මෙන්න මේ දකිනවා වගේ පාට ලස්සන පුංචි ගෙවල්. මේ ගම් ඇතුළට ගියාම වැඩිපුරම දකින්න තියෙන්නේ කෘෂිකර්මාන්තයට සම්බන්ධ දේවල්. ඒත් එක්කම තොල පාරවල් පුංචි දිය ඇලි, ඒ වගේම තනින් තැනට වෙලා රංචු ගැහිලා ඉන්න බැටළුවෝ, මේ හැම දෙයක්ම ලස්සන කොළපාට පරිසරයක් ඇතුළේ දකිනකොට මේ දකින්නේ ඇත්තක්ද කියලා හිතන තරමටම ඒ පරිසරය හරිම සුන්දරයි. දැන් අපි ඇවිත් ඉන්නේ නෝර්වේ වල ඔඩා කියන ටවුන් එකට. මම කලින් කිව්වනේ අපි දෙවෙනි දවසේ පුංචි හයික් එකක් කරනවා කියලා. ඉතින් ඒ හයික් එකට අපි ඔඩාවල මේන් සිටි ඒරියා එකේ ඉඳලා කිලෝමීටර් 24ක් විතර දුරින් තියෙන ටුසයිඩල් කියන ලස්සන ගමට යනවා. මේ හයික් එක යන්න කලින් මොනවා හරි කන්න ඕන කියලා අපි ඒ කිට්ටුව තියෙන කැෆේ එකකට ආවා. ඔන්න දැන් අපි හයික් එක යන්න පටන් ගත්තා. ඇත්තටම කිව්වොතින් අපි නෝර්වේ රෝඩ් ට්‍රිප් එක ප්ලෑන් කරද්දී දෙවනි දවසට යන්න හිතාගෙන හිටියේ නෝර්වේ වල ෆේමස් හයික් එකක් වෙන ට්‍රොල්ටුංග හයික් එක. හැබැයි ඉතින් අපි මෙතනට එනකොට හුඟක් පරක්කු වුණා. ඒක නිසා අපිට මෙතනින් අලව් කරේ නැහැ ඒ හයික් එක යන්න. ට්‍රොල්ටුංග හයික් එක කිලෝමීටර් 27ක රවුන්ඩ් ට්‍රිප් එකක්. පැය 10-12ක් යනවා හයික් එක කම්ප්ලීට් කරන්න. සමර් එකේ කෙනෙක් මේ හයික් එක යනවා නම් උදේ 5-7 අතර මෙතනට එන්න ඕන. එතකොට ආයෙත් කළුවර වැටෙන්න කලින් හයික් එක ඉවර කරන්න පුළුවන්. ඉතින් මෙතනට එනකොටත් අපි ලේට් වුණු නිසා අපිට ඒ අවස්ථාව හම්බුනේ නැහැ. හැබැයි එතනම තියෙනවා තවත් පොඩි හයික් එකක්. ඒකට කියනවා ලීලා ටොප් කියලා. මේ හයික් එක කිලෝමීටර් 8ක රවුන්ඩ් ට්‍රිප් එකක්. පැය 3-4කින් වගේ කම්ප්ලීට් කරන්නත් පුළුවන්. ඉතින් අපි තෝරගත්තා ඒ හයික් එක යන්න. ට්‍රොල්ටුංග හයික් එකත් එක කම්පෙයාර් කරාම මේ හයික් එකේ ඩිෆිකල්ටි ලෙවල් එක හුඟක් අඩුයි. සාමාන්‍යයෙන් half day trip එකක් විදිහට මේ හයික් එක කරන්නත් පුළුවන්. අපි 4 දෙනාගෙන්ම මේ හයික් එක යන්න වුණාට සතුටු වුණු එකම එක්කෙනා මම වෙන්නේ නැති. ඒකට හේතුව තමයි මම හයික් පර්සන් කෙනෙක් නෙමෙයි. එහෙම කියන්නේ හයික් යන්න තියෙන අකමැතිකමකට නම් නෙමෙයි. මේ වගේ උස තැන්වලට යන්න මම ටිකක් බයයි. හැබැයි ඉතින් අනිත් තුන් දෙනාගේ සපෝට් එකෙන් මං කොහොම හරි මේ හයික් එක ගියා. අපි දැන් ඇවිල්ලා ඉන්න සමිට් එකට. මෙතන තියෙනවා ඉස්සර කාලේ භාවිතයට ගත්ත හයිඩ්‍රෝ පවර් සිස්ටම් එකක්. ඉතින් එතනට එන්න තමයි මේ ලීලා ටොප් කියන ට්‍රේල් එක හදලා තියෙන්නේ. මෙතනට ආවම ඒ ඉන්ෆ්‍රාස්ට්‍රක්චර් එකට අදාළ පයිප්ලයින්ස් ටනල්ස් එහෙම දකින්නත් පුළුවන්.
දකින්නේ නෝවේ වල තවත් එක ෆියෝට් එක. මේ ෆියෝට් එකේ නම තමයි ස්යෝෆියෝඩන්. ඇත්තටම කිව්වොතින් මේ තියෙන්නේ නෝවේ වල තියෙන ලොකු ෆියෝට් එකක බ්‍රාන්ච් එකක්. ඒ වගේම කියන්න ඕන මෙතන මේ ෆියෝට් එකට view points දෙක තුනක්ම තියෙනවා. මෙතන තියෙන සුන්දරත්වය කොච්චරද කියනවනම් අපි මෙතනට එන්න ගිහිපු ටයිම් එකට වැඩිය මෙතනට වෙලා හිටපු ටයිම් එක වැඩි. දැන් අපි හයික් එක ඉවර කරලා ආයෙත් පහලට බහින ගමන්. ඉතින් ඔන්න ඔය විදිහට නෝවේ වල අපේ රෝඩ් ට්‍රිප් එකේ පුංචි හයික් එකකුත් කරගන්න පුළුවන් වුණා. එහෙනම් අපි ආයෙත් පාර දිගේ යන්. දැන් අපි ඔඩාවල ටුසේඩල් කියන විලේජ් එකේ ඉඳලා අපේ ෆයිනල් ස්ටොප් එක වෙන අර මම කලින් කියපු දියඇල ළඟට තමයි යන්න හදන්නේ. ඉතින් මේ ඩ්‍රයිව් එක තමයි දෙවනි දවසේ අපට තිබුණු දිගම ඩ්‍රයිව් එක. කිලෝමීටර් 100කට වඩා වැඩි දුරක් යන්න ඕනේ ඒ දියඇල ළඟට. ඉතින් එතන තමයි අද රැයට අපේ නවාතැන වෙන්නේ. නෝවේ වල මගේ පළවෙනි ව්ලොග් එක බැලුවනම් ඔයාට මතක ඇති මම ඒක කිව්වා අපි නෝවේ වලට මේ විදිහට රෝඩ් ට්‍රිප් එකක් එන්න ප්‍රධානම හේතුව යුරෝප් වල ෆියෝඩ් සයිට් එකක කැම්ප් කරන්න තියෙන ආසාව කියලා. ඒ වගේම මම කිව්වා මගේ දෙවනි ව්ලොග් එකෙන් ඒ කියන්නේ මේ ව්ලොග් එකෙන් ලස්සන දියඇලක් ඉස්සරහා යුරෝපයේ අපේ පළවෙනිම කැම්පින් එක්ස්පීරියන්ස් එක ඔයාලත් එක්ක ෂෙයා කරගන්නවා කියලා. ඉතින් ඊළඟට ඔයාලා දකින්නේ අපේ ඒ අමතක නොවන අත්දැකීම. අපි දැන් ඇවිල්ලා ඉන්නේ ස්ත්‍රීන් කියන විලේජ් එකට. ඒ කියන්නේ අපේ ඩෙස්ටිනේෂන් එකට. ඔයාලට මේ ඈතින් පේන වෝටර්ෆෝල් එක තමයි ට්විනෆෝසන් කියන්නේ. ඉතින් ඔන්න ඔය වෝටර්ෆෝල් එක ඉස්සරහා තමයි අපි කැම්ප් කරන්නේ. අපි මේ කෑම් කරන්නේ ට්වීන කෑම්පින් කියලා කෑම්පිං සයිට් එකක. ඉතින් මෙතන කෑම් කරනවට අපි පේ කරන්න ඕනේ. මේ ඒරියා එක වෙන් කරලා තියෙන්නේ කෑම්පිං ටෙන්ට්ස් වලට. මෙතනම ඉස්සරහා තියෙනවා ඒරියා එකක්. ඒක වෙන් කරලා තියෙන්නේ කැරවෑන් වලට. මෙතන කෑම්පිං සයිට් එකක් නිසා සියලුම සැනිටරි ෆැසිලිටිස් තිබුණා. හැබැයි ඒවට අපි වෙනම පේ කරන්න ඕන ඒ ෆැසිලිටිස් යූස් කරන වෙලාවට. මේ විදිහට අපි ඉතින් ඉක්මනටම අපේ ටෙන්ට් එක සූදානම් කරගත්තා. ටෙන්ට් ඩෝ එක ඕපන් කරද්දී කෙලින්ම වෝටර්ෆෝල් එක පේන විදිහට. ඇත්තටම කිව්වොත් අපි හරිම ලකී. මොකද අපේ ඉස්සරහින් වෙන කවුරුවත් කැම්ප් කරේ නැහැ. එහෙම කරා නම් අපිට මේ ලස්සන view එක මිස් වෙනවනේ. දැන් අපි ලෑස්ති වෙන්නේ රෑට කෑම හදන්න. මේ කෑම්පිං සයිට් එකේ කොමන් කිචන් එකක් තිබුණා. හැබැයි අපිට වුණා මේක අපේ පළවෙනි කෑම්පිං එක්ස්පීරියන්ස් එක නිසා මේ විදිහට කෑම හදලා බලන්න. මේ තියෙන්නේ අපේ ඩිනර් එක. ඉතින් ඔන්න ඔය විදිහට තමයි නෝර්වේ වල අපේ රෝඩ් ට්‍රිප් එකේ දෙවනි දවස ගත වුණේ. තුන්වෙනි දවසේ අපි මෙතන ඉඳලා නෝර්වේ වල තව උඩට යනවා. ඉතින් අපි යන්නේ නෝර්වේ වල ලුස්ටර් කියන විලේජ් එකට. තුන්වෙනි දවසේත් අපි ලුස්ටර් වල මේ විදිහටම කැම්පිං සයිට් එකක කැම්ප් කරනවා. ඒ vlog එක අරගෙන ඉක්මනටම එනකම් thank you so much for watching my videos. Bye bye.